එක දවසක. මං හිතන විදිහට ආදරය ගැන, ප්‍රේමය ගැන කතා කරන්න තියෙන හොඳම නවාතැන තමයි මෙන්න මේ කැලණි අහස යට තියෙන මෙන්න මේ කැලණි කන්ද. මං ඔයාගෙන් පුංචි ප්‍රශ්නයක් අහන්නද? හැබැයි ඔයා කලබල වෙන්නේ නැත්නම්. ජීවිතේ කවදා හරිම දවසක කවුරු හරිම කෙනෙක්ට පිස්සුවෙන් වගේ ආදරේ කරලා තියෙනවද? ඔව්, ඇත්ත. ඒ වචනේ ඇහුණ ගමන් සමහරුන්ට හිතට මහා සැනසීමක් දැනෙනවා. තවත් අයට පුදුමාකාර වේදනාවකින් මතක ගොන්නකින් හිත පිරিলা යනවා. ඒක තමයි එක්තරා විදිහකට ආදරේ කියන්නේ. ඔය දන්නවද ආදරේ ප්‍රේමයේ සුන්දරතම කාර්තුව මොකද්ද කියලා? ඒ තමයි ඔයා මටත් මං ඔයාටත් ආදරේ නොකිය ආදරේ කරන එක.